අතිසාර්ථක වෙළඳ ව්‍යාපාරික සුප්‍රකට ටාටා සමාගමේ අපි කවුරුත් දන්නේ ලෝරි බස් ටාටා බස් සමාගමේ අයිතිකරු රතන් ටාටා මෙන්න මෙහෙම කියමනක් කියලා තියෙනවා. None can destroy iron. කිසියෙකුට බෑ යකඩ විනාශ කරන්න. But its own rust can destroy iron. ඒකෙම තියෙන මලකඩ වලට පුළුවන් යකඩ විනාශ කරන්න. යකඩවල තියෙන මලකඩ වලට පුළුවන් යකඩ විනාශ කරන්න. None can destroy a person. කිසියෙකුට බෑ පුද්ගලයෙක් විනාශ කරන්න. But their own mindset can destroy. කිසියෙකුට බැරි වුණත් පුද්ගලයෙක් විනාශ කරන්න ඔහුගේ මානසිකත්වයට පුළුවන් ඔහු විනාශ කරන්න. මේක කියලා දෙන්නේ පසුගියදා නොබෝදා අපි අතරින් සමුගත් රතන් ටාටාගේ ප්‍රසිද්ධ කියමනක්. Hello everyone. Today we are going to talk about some of the most important words in English language. Is, am, are. These words are small, but these words are used in almost every sentences in English language when we speaking or writing. අපි ඉංග්‍රීසියේ ලිවීමේදී හෝ කතා කිරීමේදී නිතරම අපි ඊසෑම භාවිත කරනවා. ඒක නිසා ඊසෑම හරියටම කොහොමද භාවිත කරන්නේ කියලා වාක්‍යයන් තුල අපි පැහැදිලි අවබෝධයක් තියෙන්න ඕනේ. එතකොට අපිට පැහැදිලිව ඊසෑම භාවිත කරලා කතා කරන්න පුළුවන්. එදිනෙදා අපි එදිනෙදා ඉංග්‍රීසි භාවිතයේදී ඊසෑම නිතරම භාවිත කරන පද තුනක් is, am, are. ඉතින් මෙම වීඩියෝ තුළින් අපි ඊසෑම කොහොමද හරියට භාවිත කරන්නේ? ඊටාම සරලව පිළිවෙලකට උදාහරණ ගැන දීලා කතා කරනවා. ඉතින් වීඩියෝ අවසන් වෙනතුරුම බලමු. වීඩියෝ අවසන් වෙනතුරුම බලලා ඉවර වෙලා be forms is, am, are වර්තමාන කාලය අපි දන්නවා භාෂාවක අපි කාල තුනකට ඉගෙන ගන්නවා. වර්තමාන කාලය, present form එක, past form එක, future form එක කියලා. වර්තමාන කාලයේ මෙම වීඩියෝ එක තුලින් කතා කරනවා be form එකේ is, am, are පිළිබඳ උදාහරණ විශාල ප්‍රමාණයක් අපි සාකච්ඡා කරනවා. හරි. එහෙනම් මෙම වීඩියෝ එක ඔබ be form ඉගෙන ගන්න අවසාන වීඩියෝ එකේ බවට පත් කරගන්න උත්සාහයක් දරන්න. වීඩියෝ අවසන් වනතුරු බලන්න. එවිට ඔබට be form පිළිබඳ පුළුල් අවබෝධයක් ලැබෙන බවට මට සහතික වෙන්න පුළුවන්. එහෙමනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. am is, කොහොමද භාවිත කරන්නේ? අපි දන්නවා am භාවිත කරනවා I සමග. I'm වෙනවා. නැත්නම් am වෙනවා. I'm කියන්න පුළුවන්, am කියන්න පුළුවන්. හරි. එතකොට is, are ඊළඟට ඉතුරු වෙනවා. is, are. is භාවිත කරනවා he, she, it කියන සියලුම සර්වනාම පද සමග සහ ඒක වචන ඕනෑම කතු කෙනෙක් සමග අපි is භාවිත කරනවා. එමෙන්න නමක් කියනවා නම් නිමල් is, කමල් is අපි is භාවිත කරනවා. ඒ වගේම ආ භාවිත කරන්නේ we, you, they යන සර්වනාම පද බහුවචන සර්වනාම පද මෙන්න ඕනෑම බහුවචන කතු කෙනෙක් සමග අපිට භාවිත කරන්න පුළුවන්. පැහැදිලිනේ? am භාවිත කරන්න පුළුවන් I සමග. is භාවිත කරනවා ඕනෑම ඒකවචන කර්තෘ කෙනෙක් සමග සහ බහුවචන කර්තෘන් සමග අපි භාවිත කරනවා. දැන් පැහැදිලි? හරි. well අපි දන්නවා මෙම be form වල අර්ථයන් වෙනවා ඉන්නේ, ඉන්නවා, තියනවා, අප්, වේ යන විදිහට මෙම be form වල අර්ථ ගෙන දෙනවා. is, am භාවිත කරන අයරු පියවරෙන් පියවර step by step උදාහරණ ආශයක් සමග කතා කරන්න ඕන. අපි පළමුව බලමු I'm නැත්නම් am සමග I එකතු වෙලා I'm කොහොමද භාවිත කරන්නේ? ඉන්නවා, ඉන්නේ කියන අදහසට විතර. මුලින් අපි එකින් එක යන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා කියන අදහසට. අපි මුලින් බලමු I'm ඉන්නවා කියන අදහස නැත්නම් ඉන්නේ කියන අදහසට example sentences. I'm in the car. I'm in the car. I'm in the car. මම ඉන්නේ කාර් එක ඇතුලේ. මම ඉන්නේ කාර් එක ඇතුලේ. දෙවෙනි උදාහරණ. I'm at home right now. මම ඉන්නේ දැන් ගෙදර. I'm at home right now. home වලට කලින් අපි ද දන්නේ නැහැ. කාර් එකට නම් අපි ද දැම්මට home වලට කලින් ද දන්නේ නැහැ. ඒක මතක තියාගන්න විශේෂ වාක්‍යයක්. හරි. ඊළඟ වාක්‍යය. I'm at the store. I'm at the store. මම ඉන්නේ ගබඩාවේ. ඒ කියන්නේ මේ ද දාන්න හේතුව
විශේෂ තැනක ඉන්න බව අපි කියනවා. I am at the store. මේ වාක්‍ය රටාවේ අපි කියද්දි the භාවිතා කරන්න ඕනේ. හේතුව මට වෙන තැන් වලත් ඉන්න පුළුවන්. ගබඩාව විතරක් නෙමෙයි. අපිට ගබඩාවෙන් එළිය out of the store අපිට ඉන්න පුළුවන්. තැන කියන්න බෑ. ඕන තැනක ඉන්න පුළුවන්. මේ වෙලාවේ ඉන්නේ කොහෙද? ගබඩාවේ. නිසා අපි කියන විදිය තමයි වාක්‍ය රටාව. I'm at the store. හරි ඊළඟ බලමු අපි ගාවත් මම කියනවා I'm currently in the office. I'm currently in the office. මම මේ මොහොතේ මේ වර්තමානයේ ඉන්නේ ඔෆිස් එකේ. I'm currently in the office. I'm in my room. මම ඉන්නේ වගේ කාමරේ. I'm at the park. මම ඉන්නේ පාක් එකේ උද්‍යානයේ. I am at the park. මම ඉන්නේ උද්‍යානයේ. එතකොට ඒ වෙලාවේදී ප්‍රිපොසිෂන් උත් භාවිතා වෙනවා. විවිධාකාර විදියට මේ ප්‍රිපොසිෂන් කියන පාඩමේ භාවිතා කරන අවස්ථාවලට උදාහරණ විශාල ප්‍රමාණයක් කතා කරා. අපි ඊළඟට යමු. I am at the gym. මම ඉන්නේ gym එකේ. gym එක දන්නවනේ හැමෝනේ. I am at the gym. මම ඉන්නේ gym එකේ. I am at the wedding. මම ඉන්නේ විවාහ මංගල්‍යයේ. විවාහ මංගල උත්සවයේ. I am at the wedding. I am at the funeral. මම ඉන්නේ මල ගෙදර. I am at the funeral. මම ඉන්නේ මල ගෙදර. අපි මේ විදිහට I'm භාවිතය කරන්න කොහොමද ඉන්නේ සහ ඉන්නවා කියන අර්ථය ගැන දෙන්න සාකච්ඡා කරා. දැන් සාකච්ඡා කරමු he she it සහ ඒක වචන කතුන් සමග ඉන්නවා කියන අදහස ගැන දෙන්න නැත්නම් ඉන්නේ කියන අදහස ගැන දෙන්න උදාහරණ වාක්‍ය. He is on the road. He is on the road. ඔහි පාරේ. He is on the road. ඔහි ඉන්නේ පාරේ. On the road. අපි road වලට භාවිත කරන්නේ on කියන නිපාත පදනේ. He is ඔහි ඉන්නවා පාරේ. ඊළඟ උදාහරණය she is in the room. එය ඉන්නවා කාමරේ. In the room. She is in the room. She is here. එය ඉන්නවා මෙතන. She is here. එය ඉන්නවා මෙතන. He is over there. ඔහු ඉන්නවා එහි. He is over there. ඔහු ඉන්නවා එහි. ඔහු ඉන්නවා එහි. Right? He is over there. ඔහු ඉන්නවා එහි. නැත්තම් there ඔහු ඉන්නවා අතන. He is there. ඔහු ඉන්නවා අතන. තව උදාහරණයක් බලමු මෙහෙම. The dog is in the kennel. The dog is in the kennel. Kennel කියලා කියන්නේ බලු කුඩුවනේ. බල්ලා ඉන්නවා බලු කුඩුවේ. අපිට ඒ වගේ ඒක වචන උදාහරණ තව ගන්න පුළුවන්. Cat is පූසා. The cat is in the kitchen. පූසා ඉන්නවා කුස්සියේ. The cat is in the kitchen. පාසු භාවිතයක් අපිට පැහැදිලි වෙනවා. අපි ඊළඟට යමු. ආ සමග බහුවචන කර්තෘ කොහොමද භාවිත කරන්නේ? ඉන්නේ සහ ඉන්නවා කියන අර්ථ ගැන දෙන්න. ඉන්නේ සහ ඉන්නවා කියන අර්ථ ගැන දෙන්න. You are at the village fair. You are at the village fair. ඔබ ඉන්නවා ගමේ පොලේ. You are at the village fair. ඔබ ඉන්නේ කොහෙද? ගමේ පොලේ. At the village fair. තායක බලමු අපි සරල උදාහරණයක්. You are here. ඔබ ඉන්නේ මෙතන. You are here. ඔබ ඉන්නේ කොහෙද? ඔබ ඉන්නේ මෙතන. You are here. ඔබ ඉන්නවා මෙතන. You are behind me. You are behind me. ඔබ ඉන්නේ මට පිටුපසින්. You are behind me. ඔන්න අපි මෙතන අපි නිපාත පදත් එක්කම යනවා නේ. You are behind me. ඔබ ඉන්නේ මට පිටුපසින්. ඔබ ඉන්නේ මට පිටුපසින්. You are. ඉන්නේ කියන අදහස තමයි අපි තාම සාකච්ඡා කරමින් යන්නේ. මම මේක උදාහරණ විශාල ප්‍රමාණයක් යනවා කියලා. අපි තව උදාහරණයක් බලමු. They are at the Johnson. ඕන් ඉන්නවා හන්දියේ. They are at the Johnson. ඕන් ඉන්නේ Johnson එක හන්දිය. හරි. They are at the Johnson. ඕන් ඉන්නවා කොහෙද? ඕන් ඉන්නේ හන්දියේ. You are on the bridge. You are. ඔබ ඉන්නවා පාලම උඩ. You are in the bridge. ඔබ ඉන්නවා පාලම උඩ. Birds are in the tree. කුරුල්ලෝ ඉන්නවා ගහේ. Birds. The birds are in the tree. කුරුල්ලෝ ඉන්නේ කොහෙද? ගහේ. හරි. අපි එනම් ඊළඟ කොටසට යමු. තියෙනවා කියන අර්ථය කතා කරන්න යාමේදී මතක තියාගන්න ඕන. I'm භාවිතා වෙන්නේ නැහැ. am භාවිතා වෙන්නේ නැහැ. I'm කියන එක තියෙනවා කියන අර්ථයට ඒක නෑ. ඒක පැත්තකින් තියන්න. is වලට ඒක වචන සහ ආ වලට බහුවචන අපි සාකච්ඡා කරනවා. The ball is on the floor. The ball is on the floor. බෝලේ දිනනවා බිම. බෝලේ දිනනවා බිම. පැහැදිලිනේ? තියෙනවා කියන අර්ථය තමයි වෙන්න තියෙන්නේ. ඊළඟ උදාහරණේ අපි ගමු the book is on the shelf. පොත තියෙනවා රාකි. පොත තියෙනවා රාකි. තියෙනවා කියන අර්ථය is වලින් ගෙන දීලා තියෙනවා. ඊළඟ උදාහරණය the pen is on the book. පෑන තියෙනවා පොත උඩ. The pen is on the book. පෑන තියෙන්නේ කොහෙද? පොත උඩ. Toys. The toy. සෙලඹඩුව. The toy is in the box.
සෙල්ලම් බඩුව තියෙනවා පෙට්ටියක් ඇතුලේ. The toy is in the box. තියෙනවා කියන අර්ථය අරගෙන තියෙනවා. අපි ඊළඟට යමු. The picture is on the wall. The picture is on the wall. පින්තූරය තියෙනවා බිත්තියේ. The plant is in the pot. පැලය තියෙනවා පොච්චි. The plant is in the pot. The hat is on the hook. The hat is on the hook. Hat means topi. Topi තියෙනවා කොකෙල්. The hat is on the hook. The car is in the garage. The car is in the garage. Car එක තියෙනවා garage. Shoes. The shoes are by the door. The shoes සබත්තු තියෙනවා by the door. The shoes are by the door. සබත්තු තියෙනවා දොර අසල. අපි දන්නවා by කියන්නේත් අසල. at කියන එක අසල කියන එකට භාවිතා කරනවා. near කියලත් අපි අසල කියන එකට භාවිතා කරනවා. B-side කියන එකත් අපි භාවිතා කරනවා අසලින් කියන අදහසට. හරි. ඒ වගේ නිපාත පද මතක තියාගන්නත් ඕන. right. ඊට පස්සේ උදාහරණයක් බලමු. Flowers are. The flowers are. මල් තියෙනවා in the garden. The flowers are in the garden. මල් තියෙනවා වත්තේ. මල් තියෙනවා වත්තේ. Computers are on the desk. The computers are on the desk. පරිගණක තියෙනවා desk එක උඩ. The computers are on the desk. The chairs are around the table. The chairs are around the table. පුටු තියෙනවා මේසය වටේ. පුටු තියෙනවා මේසය වටේ. well එහෙනම් අපි දැන් කතා කරා තියෙනවා කියන අර්ථයට උදාහරණ වාක්‍ය. දැන් අපි සාකච්ඡා කරන්න යන්නේ අක් වේ යන අර්ථය ගැන දෙන්න කොහොමද මේ be forms භාවිත කරන්නේ කියලා. එදිනෙදා අපි බහුලව භාවිත කරන භාවිතයන් තමයි මේදී අපි සාකච්ඡා කරන්නේ. හරි බලමු. I am a student. මම ශිෂ්‍යයෙක්. ශිෂ්‍යයෙක් වේ කියන අර්ථය තමයි තියෙන්නේ. I am a student. I am a student. මම ශිෂ්‍යයෙක්. I am a vegetarian. මම මාංශ මස් කන්නේ නැහැ. I am a vegetarian. Right? මම ශාක භක්ෂකයෙක්. I'm a musician. මම සංගීතඥයෙක්. I am a musician. right අපිට ඒ විදිහට කියන්න පුළුවන් මම සංගීතඥයෙක්. I am an engineer. මම ඉංජිනේරුවෙක්. අන්න එතන පොඩි වෙනසක් තියෙනවා ඒ. engineer කියන වචනේදී and කියලා තමයි භාවිත කරන්නේ. I am an ඒක අපි දන්නවා engineer කියන එකේ තියෙන ආරම්භයේ vowel sound එක. vowel අකුර වගේම vowel sound එකක් තියෙනනේ. sound එකක් තමයි අපි අතරම බලන්නේ. engineer කියද්දී මුල අකුරේ sound එක තමයි මුලින් පටන් ගන්න එකේ sound එක vowel sound එකක් නම් ස්වර sound එකක් නම් අපි and දානවා. කියන අදහස ගෙන දෙන්න. engineer කියන idea එක ගෙන දෙන්න. I am an innovator. Innovator කියන එක දන්නව නේද? නවෝත්පාදකයෙක්. Innovator නවෝත්පාදකයා. I am an innovator. මම නවෝත්පාදකයෙක්. I am a cyclist. බයිසිකල් දාවකයෙක්. බයිසිකල් පදින කෙනෙක්. මම බයිසිකල් දාවකයෙක්. I am a cyclist. I am a swimmer. පිහිනුම්කරුවෙක්. I am a swimmer. මම පිහිනුම්කරුවෙක්. I am a runner. මම දාවකයෙක්. I am a runner. දාවකයෙක් වේ කියන අදහස ඔන්න තියෙනවා නැත්නම් පත්‍රය ගැන දීලා තියෙනවා. B form එකේදී අපිට ඔන්න මේ විදිහට ආයෙ භාවිත කරන්න පුළුවන්. පුද්ගල රාශියක් ස්ථානයක් දෙයක් හඳුන්වන්න පුළුවන් මේ B form එක හරිම වැදගත්. අපි බලමු මේ B form එකේ උදාහරණ වාක්‍ය is භාවිත කරන අය. She is a doctor. ඇය වෛද්‍යවරියක්. She is a doctor. It is a beautiful day. ඒක ලස්සන දවසක්. ඕනම දෙයක් පැහැදිලි කරන්න පුළුවන්. මේ B form එක හරි සුන්දරයි කියන්නේ ඒකයි ලස්සන. It is a beautiful day. ඒක ලස්සන දවසක්. එතකොට is දාලා භාවිත කරනවා මේ B form තමයි. ඊළඟ උදාහරණය බලමු. My brother is very tall. මගේ සහෝදරයා පැහැදිලි කරනවා කොහොමද? My brother is very tall. එයා ගොඩාක් උසයි. නැත්තම් my sister is educated. මගේ සහෝදරිය උගත් කෙනෙක්. My sister is educated. මගේ සහෝදරිය උගත් කෙනෙක්. තව උදාහරණයක් බලමු. This book is interesting. මෙම පොත රසවත්. This book is interesting. මෙම පොත රසවත්. right? is භාවිතයට උදාහරණ. ආභාවිතයට උදාහරණ වාක්‍ය කිහිපයක් අපි සාකච්ඡා කරලා බලමු. We are Sri Lankan. අපි ශ්‍රී ලාංකිකයෝ. We are Sri Lankan. We are hard workers. අපි
බර වැඩ කරන්න ඕය. We are hard workers. They are Buddhist. ඕන් බෞද්ධයෝය. They are Buddhist. They are Indian. ඕන් ඉන්දියානු ජාතිකයෝය. They are student. ඕන් ශිෂ්‍යයෝය. They are teachers. ඕන් ගුරුවරුය. They are teachers. They are intelligent. They are intelligent. ඕන් බුද්ධිමත්. අය වේ කියන එක නේ. They are intelligent. ඕන් බුද්ධිමත් අය වේ. They are good friends. ඕන් හොඳ යාළුවෝ. හරි. අපි අන්නේ විදිහට මේ පාඩම අපි ඉගෙන ගත්තා. මුලින්ම කතා කරා ඉන්නවා කියන අදහස, ඊළඟට තියෙනවා කියන අදහස, ඊළඟට අක් වේ යන අදහස ඔස්සේ අපි දීපුවා මේ සෑම උදාහරණාශයක් සමග ඉගෙන ගත්තා. එහෙමනම් මෙන්න වීඩියෝ පිළිබඳ ඔබගේ අදහස කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මෙන්න වීඩියෝ එක හොඳයි කියලා ඔබට හිතෙනවා නම් මාගේ channel එක subscribe කරන්න අමතක කරන්න. එහෙමනම් අපි නැවතත් මෙවැනිම වීඩියෝ එකකින් හමු යමු. We will back again soon. See you. Bye.